ආයිබෝවන් අද මම කරන්න යන්නේ සනසීමට මග ඕඩියෝ පොතේ 49 වෙනි කොටස. අපි තාම ඉන්නේ 8 වෙනි පරිච්ඡේදයේ. අ, අද පටන් ගන්න 166 වෙනි පිටුවෙන්. අද පටන් ගන්නේ අලුත් අද පටන් ගන්නේ අබ්බැහි වන්දමේ සම්බන්ධතාවල සිට සැනසීම සහිත සම්බන්ධතා කරා කියන උපමාතෘකාවේ මගහරියක ඉඳලා. ආදරය කියන්නේ භාවයේ අවස්ථාවක්. ඔබේ ආදරය තියෙන්නේ පිටත නොවේ. එය තියෙන්නේ ගැඹුරින් ඔබ තුලයි. ඔබට එය කවදාවත් නැති වෙන්නේ නැහැ. එයට ඔබ හැර යන්නත් බෑ. එය වෙනත් ශරීරයක් මත හෝ බාහිර රූපයක් හෝ මත හෝ යැපෙන්නේ නැහැ. ඔබගේ පැවතීමේ නිශ්චලත්වයේ තුල ඔබට ඔබේ රූපයෙන් තොර අකාලික සත්‍ය දැනේවි. ඔබගේ බාහිර රූපය පනගන්වන විද්‍යාමාන නොවූ ජීවය ලෙසට. එවිට ඔබට පෙනේවි, ඔබට දැනේවි, ඒ ජීවයම සෑම මිනිසෙකු තුලත්, සෑම සත්වයෙකු තුලත් වරහන් ඇතුලේ ගැඹුරින් පවතින බව. ඔබ රූපයෙන් සහ වෙන්වීමේ කඩතුරාවෙන් එහා බලනවා. මේ තමයි ඒකීයත්වයේ වරහන් ඇතුලේ වන්නස් අවබෝධය. මේ තමයි ආදරය. දෙවියන් වහන්සේ කියන්නේ කුමක්ද? සෑම ආකාරයකම ජීවීන්ගේ අභ්‍යන්තරයේ පවතින සදාතන එකම ජීවයයි. ආදරය කියන්නේ කුමක්ද? ගැඹුරින් ඔබ තුලත් සියලු සත්වයන් තුලත් ඇති ඒ එක ජීවයේ පැවතීම සංවේදනය කිරීමයි. ඒ බවට පත්වීමයි. ඒ නිසා සෑම ආදරයක්ම දෙවියන් වහන්සේගේ ආදරයයි. මෙතන විරාම ලකුණක් තියෙනවා, ටිකක් නවත්තමු. මම ඉස්සෙල්ලත් කිව්වා වගේ අර භාවයේ ඉන්නකොට අපි භාවයෙන් මනසේ මට්ටමින් ජීවත් වෙන්න නැතුව භාවයේ මට්ටමින් එක ගානකට හරි ජීවත් වෙන්න පුළුවන් නම් මේ හැම ප්‍රශ්නයක්ම අඩු වෙනවා, හරි ඉවර කරන්න පුළුවන්. ඒ භාවයේ ඉඳීමට අපි දොරටු කීපයක් සාකච්ඡා කරා, කොහොමද එතනට යන්නේ, එතන ඉන්නේ කියලා එක එක්කෙනාගේ හැටියට තෝරගන්න පුළුවන්. එක්කෝ අපේ සිතිවිලි වලට සාක්ෂි දරන්න වෙනවද, නැත්නම් අභ්‍යන්තර රූපේට ගිහිල්ලා එතනින් ඒ මගින් භාවයේ ජීවත් වෙනවද? තව එක එක ක්‍රම දුන්නන්නේ නිශ්චලත්වයට සමන් දීම, මේ රූප අතර තියෙන අවකාශයට සම්බන්ධ මේ වගේ ගොඩක් දොරටු ගැන අපි කතා කරා ඉස්සල්ලා පරිච්ඡේදයේ. ඒ මොකක් හරි විදිහකින් අපිට භාවයට සම්බන්ධ වෙලා ඉන්න පුළුවන් නම් වැඩි වැඩියෙන් සම්බන්ධ වෙන තරමටම අපේ අර ඒකීයත්වය කියන අවබෝධය අපිට වැඩියෙන් එනවා. අර ඒ කියන්නේ හරියට අපි අර සාගරේ රැල්ලක් වෙලා ඉන්න රැල්ලක් විදිහට අපිට ජීවත් වෙන්න වෙනවා. අපි මේ වෙනම වෙන් වෙලා ජීවත් වෙන්න වෙනවා මේ රූප ලෝකයක් තියෙනකන්, අපිට රූපයක් තියෙනකන්. ඒ වුණාට එහෙම ජීවත් වෙන අතරේ ටික ටික හරි අර සාගරයට විසිට් කරලා ආපහු එන්න පුළුවන් නම්, ගිහිල්ලා එන්න පුළුවන් නම්, එතකොට ඒ යන හැම වෙලාවෙම සම්බන්ධ වෙන හැම වෙලාවකින්ම අපේ වෙනසක් වෙනවා. අපිට ගැඹුරට වගේ අපිට මේ දැනෙනවා මේ අපි ඔක්කොම එකයි කියලා. ඒ කියන්නේ මේක කියන්නේ ඔබගේ බාහිර රූපේ පන ගන්නවන විද්‍යාමාන නොවූ ජීවය ලෙසට ඔබට දැනෙනවා මේ සෑම මිනිසෙක් තුළම ඒ ඒ ජීවයම සෑම මිනිසෙකු තුළත් සෑම සත්වයකු තුළත් ගැඹුරින් පවතින බව. අර ඒ කියන්නේ ඒකියත් මේක එකම ජීවය තමයි අපි හැමෝම තියෙන. බුද්ධ නේචර්, ක්‍රයිස්ට් නේචර් කියලා කියන්නේ ඒ ජීවය
අපි හැමෝටම පොදුයි. ඒ කියන්නේ අපි ඔක්කොම සාගරයේ කොටස්. අර රැල්ලයි සාගරයයි ගත්තොත්. එතනින් තමයි නියම ආදරේ පැන නගින්නේ. අපි එක්කෙනා කියන එකෙන් තමයි කරුණාව, මෛත්‍රිය ඔය හැම එකම එන්නේ. මම ඊට ඉස්සෙල්ලත් ඔය ගැන කතා කරා. ඉතින් දෙවියන් වහන්සේ කියන්නේ සෑම ආකාරයකම ජීවයන්ගේ අභ්‍යන්තරයේ පවතින එකම ජීවය. ඉතින් ආදරය කියන්නේ ඒ එකම ජීවයේ පැවතීම සංවේදනය කිරීම. ඊට පස්සේ පැරග්‍රාෆ් එක ආදරය තෝරන්නේ නැහැ. වරහන් ඇතුලේ සිලෙක්ටිව් නැහැ. හරියට හිරු එළිය තෝරන්නේ නැතිවා වාගේ. එය එක පුද්ගලයෙකුව විශේෂ කරන්නේ නැහැ. එය සුවිශේෂ නැහැ. ඒ කියන්නේ එක්ස්ක්ලූසිව් වෙන්නේ නැහැ. සුවිශේෂ කිරීම කියන්නේ දෙවියන් වහන්සේගේ ආදරය නොවේ. එය මමත්වයේ ආදරයයි. එනමුත් සත්‍ය ආදරය සංවේදනය වීමේ ප්‍රබලතාවය වෙනස් වෙන්න පුළුවන්. එනමුත් සත්‍ය ආදරයේ සංවේදනය වීමේ ප්‍රබලතාවය වෙනස් වෙන්න පුළුවන්. මම පොඩ්ඩක් නවත්තන්නම් එතනින්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි කොයිතරම් දුරට භාවයත් එක්ක එකතු වෙලා ඉන්නවද, කොයිතරම් දුරට අපිට අවබෝධයක් තියෙනවද ඒකියත්වය ගැන කියන එක අනුව ඒ සත්‍ය ආදරයේ සංවේදනය වෙන ප්‍රමාණය වෙනස්. සමහර අයට සංවේදනය නොවෙන්නම පුළුවන්. සමහර අය මුළු ජීවිත කාලයම හිතේ මම කියන්නේ මගේ ශරීරයයි සිතයි කියලා හිතාගෙන ජීවත් වෙනවා. සම්පූර්ණ වශයෙන්ම මුළු ජීවිත කාලයේදීම අර උඩ තියෙන අර පොඩි ස්තරයෙන් හිත කියන අර ඒ ලේයර් එකෙන් ඒ මට්ටමින් විතරයි ජීවත් වෙන්නේ. එතකොට ඒගොල්ලෝ කවදාවත් ඒක සංවේදනය කරන්න බෑ ඒගොල්ලන්ට. එතකොට ඒ වගේ දැන් ඒ සංවේදනය කරන්න පුළුවන් අයගෙත් කොයිතරම් දුරට භාවයට කනෙක්ට් වෙලා ඉන්නවද, කොයිතරම් දුරට ඒකට පුහුණු වෙලා ඉන්නවද කියන අනුව ඒ සත්‍ය ආදරේ සංවේදනයේ වීමේ ප්‍රබලතාවය වෙනස් වෙනවා. සමහර විට එක පුද්ගලයෙකු ඔබේ ආදරය ඔබ කරා පරාවර්තනය කරනවා වෙන්න පුළුවන් අනෙත් අයට වඩා පැහැදිලිවත් ප්‍රබලවත්. ඒ පුද්ගලයාටත් ඔබ වෙත ඒ ආකාරයේම දැනීමක් තිබෙනවා නම් ඔබ සහ ඔහු හෝ ඇය හෝ අතර ආදර සම්බන්ධතාවයක් ඇති බව කිව හැකියි. ඔබ සහ ඒ පුද්ගලයා අතර ඇති බන්ධනය තමයි ඔබ සහ බස් රථයේ ඔබ ළඟ ඉඳගෙන ඉන්න පුද්ගලයාත් ඔබ සහ කුරුල්ලෙකුත් ඔබ සහ මලකුත් සම්බන්ධ කරන්නේ. එහි ප්‍රබලතාවයේ දැනෙන ප්‍රමාණය පමණයි වෙනස් වන්නේ. සාමාන්‍ය ඇබ්බැහි වූ අන්දමේ සම්බන්ධතාවයක් මගින් වුවත් සමහර අවස්ථාවලදී වඩා සත්‍ය දෙයක් දෙදෙනාගේ ඇබ්බැහි වූ අවශ්‍යතාවලට ඔබෙන්නේ නැති යම් දෙයක් බබලෙන්න පුළුවන්. මේ අවස්ථා ඇතිවන්නේ ඔබගේ සහකාරයා හෝ සහකාරියගේත් සිත්වල චලනය අඩු වූ සහ වේදනා රූපය తాවකාලිකව අක්‍රීය අවස්ථාවකට පත් වූ කෙටි කාලයක් තුළදී. මෙය සමහර විට සිදුවෙන්න පුළුවන් ශාරීරික සමීපතාවලදී හෝ ඔබ දෙදෙනාම දරුවෙකු ඉපදීමේ ප්‍රාතිහාර්යයට සාක්ෂි දැරීමේදී වරහන් ඇතුලේ විට්නසින් හෝ මරණය හමුවේ හෝ ඔබ දෙදෙනාගෙන් කෙනෙකු බරපතල ලෙස රෝගාතුර වූ විට සිත දුබල කරවන ඕනෑම අවස්ථාවකදී මේ වෙන්න පුළුවන්. මෙසේ සිදුවන විට සාමාන්‍යයෙන් සිතට යටින් වැළලී තිබුණු ඔබගේ භාවය නිරාවරණය වෙනවා. මෙය තමයි සත්‍ය අදහස් වුවමාරුව. වරහන් ඇතුලේ කමියුනිකේෂන් සිදුවිය හැකි කරන්නේ. ටක් නවත්තන්නම්. ඉතින් ඒ කරන්නේ අර මොකක් හරි විදිහකට හිතේ ප්‍රබල බව අඩු වෙනකොට තමයි ඔය අපි හිතෙන් ඔබට යවෙන්නේ. ගිහිලා අර භාවයත් එක්ක සම්බන්ධ වෙනකොට ඒ වගේ අවස්ථාවලදී තමයි ඔය මේ සත්‍ය ආදරේ මතුවෙන්නේ. එතකොට තමයි හරි සත්‍ය අදහස් වමාරුවක්. නැත්නම් අදහස් වමාරුව වෙන්නේ අර හිතේ මට්ටමින් ඒක හරි අදහස් වමාරුවක් නෙමෙයි. excuse me. සත්‍ය අදහස් වමාරුව කියන්නේ සහෝදරත්වයයි සංගමයයි වරහන් ඇතුලේ කමියුනියන් ඒකීයත්වය අවබෝධ කර ගැනීමයි. ඒ කියන්නේ ආදරයයි. සාමාන්‍යයෙන් මෙය ඉක්මනින්ම නැති වී යනවා. ඔබට ප්‍රමාණවත් තරමින් පැවතීම මගින්
සිත සහ පරණ පුරුදු සිත් රටාවන් බැහැර කර තබා ගන්න හැකිනම් හැරෙන්නට. සිත සහ සිත යනුවෙන් ඔබ හඳුනා ගැනීම පෙරලා පැමිණියාම ඔබ තවදුරටත් ඔබ නොවේයි. ඔබ සිතින් සදාගත් ඔබ වන පිළිඹුව පමණයි. එවිට ඔබ නැවතත් ඔබේ මමත්වයේ අවශ්‍යතාවය සපුරාලීම සඳහා චරිත රංගනය කිරීමට පටන් ගන්නවා. ආපසු ඔබ මිනිස් හිත වෙලා වරන් ඇතුලේ මිනිසෙක් යනුවෙන් වෙස් වලාගෙන තවත් මිනිස් හිතක් සමග ආදරය කියන නාට්‍ය රඟ දක්වනවා. අද නවත්තන්නම් ඉතින් ඔය හිතේ මට්ටමින් ජීවත් වෙනවා කියන්නේ ඉතින් අපි අර චරිතයක් අපිට දීලා තියෙනවා අපේ චරිතය රඟපානවා මම කියලා එක්කෙනෙක් හදාගෙන තවත් මම කියලා එක්කෙනෙක් හැදුණු එක්කෙනෙක් එක්ක මේ නාට්‍යයක් රඟ දක්වමින් තමයි මෙතන වෙන්නේ. අංශු මාත්‍ර වශයෙන් අත්දැකීමක් ආකාරයට පමණක් නොව ආදරයේ දිගටම පවත්වා ගැනීමට නම් ඔබ සම්පූර්ණයෙන්ම ඔබ ඔබේ සිත යනුවෙන් හඳුනා ගැනීම නැවැත්විය යුතුයි. ඒ වගේම ඔබගේ පැවතීමේ ප්‍රබලතාවය වේදනා රූපය දිය කර හැරීම සඳහා ප්‍රමාණවත් විය යුතුයි. නැතිනම් අඩුම ගණනේ නිරීක්ෂකයා ලෙස වරහන් ඇතුලේ තමන්ගේ සිත ගැන සෝදිසියෙන් සිටින ක්‍රියා කිරීමට හැකි විය යුතුයි. එවිට වේදනා රූපයට ඔබ පාලනය කර ආදරේ විනාශ කර දමන්න බෑ. ඊළඟට පටන් ගන්නවා තව මාතෘකාවක් සම්බන්ධතා ආධ්‍යාත්මික පුහුණුව සඳහා යොදා ගැනීම. ආධ්‍යාත්මික පුහුණුව කියන එක ඇතුලේ වරහන් ඇතුලේ spiritual practice. ඒ කියන්නේ අපේ මේ සම්බන්ධතා relationships අපේ ආධ්‍යාත්මික පුහුණුවට උපයෝගී කරගන්න විදිහ. මමත්වයේ ප්‍රධාන වූ සිහිය සහ එය නිපද වූ සියලුම සමාජීය දේශපාලනික සහ ආර්ථික ව්‍යුහයන් විනාශ වීමට ලං වෙන විට මිනිසුන් සහ ගැහැණුන් අතර සම්බන්ධතා මේ මනුෂ්‍යත්වය මුහුණ පා සිටින ගැඹුරු ප්‍රශ්නය පිළිඹු කරනවා. මිනිසුන් තව තවත් වැඩියෙන් තමන්ගේ සිත යනුවෙන් හඳුනා ගන්නා විට බොහෝ සම්බන්ධතා මුල්දරා සිටින්නේ භාවයේ නොවේ. ඒ නිසා වේදනාවේ ප්‍රභවය දෙසට හැරී ප්‍රශ්න සහ ආරවුල් වලට ප්‍රමුඛත්වය ලබා දෙනවා. කෝටි ගණන් මිනිසුන් දැන් තනියම ජීවත් වෙනවා. නැතිනම් මව හෝ පියා හෝ වශයෙන් වරහන් ඇතුලේ සිංගල් පේරන්ට් තනියම දරුවන් හදාගෙන ජීවත් වෙනවා. සමහරුන්ට සම්බන්ධතාවයක් ස්ථාපනය කර ගැනීමට පුළුවන් කමක් නැහැ. සමහරුන් අතීතයේ රඟ දැක්වූ උමතු සම්බන්ධතා නැවත රඟ දැක්වීමට කැමති නැහැ. තව සමහරු එක සම්බන්ධතාවයකින් තව එකකටත් එක සැප වේදනා චක්‍රයකින් තව එකකටත් යන්නේ ප්‍රතිවිරුද්ධ ද්‍රව ශක්තිය සමග සංයෝග වීම මගින් පරිපූර්ණත්වය ලබා ගැනීම කියන සොයා ගැනීමට අපහසු ඉලක්කය වෙතයි. තවත් සමහරු එකඟතාවයකට එළඹී විෂම ක්‍රියාකාරීත්වයෙන් යුක්ත සම්බන්ධතා දිගටම පවත්වාගෙන යනවා. මේ අසුභවාදය ව්‍යාප්ත වූ සම්බන්ධතාව පවත්වා ගන්න හේතු වෙන්න පුළුවන්. දරුවන් හෝ ආරක්ෂාව, පුරුද්දේ බලය, වරහන් ඇතුලේ force of habit, තනියම ජීවත් වීමට ඇති බය, දෙදෙනාටම වාසි සහගත වන අන්දමට සාදාගත් සැලැස්මක්. එහෙමත් නැත්නම් උද්වේගකාරී රඟ දැක්වීම වලට සහ වේදනාවන්ට නොදැනුවත්වම අසිහියෙන් ඇති වුණු ඇබ්බැහිවීම යන ආදිය. ඉතින් නවත්තන්න. තරම ලෝකේ එන්න අර යන්නේ මමත්වයේ වැඩි පැත්තරන යන්නේ. ඉතින් ඇත්තටම ගාක් සම්බන්ධතා කැඩුණු සම්බන්ධතා දැන් එන්න වැඩි වෙනවා. හැම රටේමත් එහෙමයි. කියන්නේ හැමෝම ඉතින් මිනිස්සු එකම ප්‍රශ්න ටික තියෙන්නේ කොයි රටේ හිටියත්. ඉතින් ඒක වෙන්නේ අර හැමෝම අර හිතේ මට්ටමින් ජීවත් වෙනවා. හිත කියන්නේ මම කියලා හිතාගෙන. එතකොට ඒගොල්ලන්ගේ ඇති තත්ත්වාරෝපණ වල ක්ලෑෂ් වීමක් වෙන්නේ ඉතින්. ඉතින් සමහර කට්ටිය එහෙම ඉවර කරලා දාලා තමන්ගේ තනියම දරුවන් හදාගෙන ඉන්නවා. සමහර කට්ටිය එකට ඉන්න තීරණය කරනවා අර අසුභවාදයේ ව්‍යාප්ත වූ සම්බන්ධතාවයේ තියාගෙන ඉන්නවා. ඉතින් සමහර හේතු වශයෙන් දක්වන්න පුළුවන් දරුවන්ට තියෙන දරුවන්ගේ ආරක්ෂාවට දරුවා වෙනුවෙන්
තනියම ජීවත් වෙන්න බය නිසා නැත්තම් දෙන්නටම වාසි වෙන විදිහක් මොකක් හරි සලස්මක් හදාගෙන ඉතින් ඒ කොච්චර කොච්චර වේදනාකාරී වුණත් අසුභවාදී වුණත් ඒ සම්බන්ධතාවය ඒගොල්ලන්ට පුරුදු එකනේ. ඉතින් පුරුදු එකේ ජීවත් වෙන එක හොඳයි. දන්නේ නැති එකකට වඩා කියලා එහෙම කරන කට්ටියක් ඉන්නවා. සමහර කට්ටිය සම්බන්ධතාව අතහැරලා දාලා තව ආපහු ගිහිල්ලා හුඟක් වෙලාවට හොයාගන්නේ අර හුඟක් වෙලාවට ඔයගොල්ලෝ බලලා ඇති ඔය ගිහිල්ලා හොයාගන්න අර ඉස්සෙල්ලා සම්බන්ධතාවයේ තිබුණ එක්කෙනා වගේම එක්කෙනෙක් හොයාගෙන ඒ වගේ දෙක තුනක් හතරක් වෙලත් ඒත් සමහර කට්ටිය ඉගෙන ගන්න නැහැ පාඩම. ඉතින් කොහොම හරි ඔය සම්බන්ධතාවයක් තියාගන්න එක එකේ තියෙන අමාරුව මේකෙන් පෙන්වන්නේ. ඊට පස්සේ පැරග්‍රාෆ් එක කොහොම නමුත් සෑම අර්බුදයක්ම උවදුරකට පමණක් නොව මහඟු අවස්ථාවකටත් මඟ පාදනවා. පොඩ්ඩක් නවත්තන්න. ඒ චයිනීස් කැරක්ටර් එකක් ඔය චයිනීස් ලගේ චයිනීස් වචන වල අපි වගේ අර ඒකේ කියවන්න එහෙම කියවන ලැන්ග්වේජ් එකක් නෙමෙයි. ඒක අර කැරක්ටර්ස් තියෙන කැරක්ටර් එකෙන් මොකක් හරි අදහසක් පිළිබිඹු කරන්නේ. ඉතින් එතකොට ඒ චයිනීස් කැරක්ටර් ක්‍රයිසිස් කියන අර්බුදයක් කියන චයිනීස් කැරක්ටර් එකේ ඒ කැරක්ටර් එකම තමයි අර්බුදයටයි ඔපචුනිටි එකක්. තව අලුත් මේ අවස්ථාවලටයි මේ අර්බුදයක් උවදුරක් විතර විදියක් උවදුර කියන්නේ එකට තියෙන මේ චයිනීස් කැරක්ටර් එකමයි අවස්ථාවකට කියන්නේ ඔපචුනිටි එකටත් තියෙන්නේ. ඉතින් ඇත්තටම හැම අර්බුදයකම උවදුරක් විතරක් නෙමෙයි මහඟු අවස්ථාවකුත් තියෙනවා. සම්බන්ධතාවයක් මමත්ව චිත්ත රටාවන් තීව්‍ර සහ ශක්තිමත් කර වේදනා රූපයේ පණ ගන්වනවා නම් එයින් පැන යනවා වෙනුවට එය පිළිගන්නේ නැත්තේ ඇයි? සම්බන්ධතා මගහැර යනවා වෙනුවට හෝ Tamanගේ ප්‍රශ්න සියල්ලට විසඳුමක් වශයෙන් හෝ පරිපූර්ණත්වයේ ලබා ගැනීම සඳහා නොනවත්වාම පරිපූර්ණ වරහන් ඇතුලේ අයිඩියල් සහකරුවා හෝ සහකාරිය හෝ යන මායාව සොයා යනවා වෙනුවට සම්බන්ධතාවයට සහයෝගය දක්වන්නේ නැත්තේ ඇයි? සෑම අර්බුදයක් තුළම සැඟවී ඇති මහඟු අවස්ථාව විද්‍යාමාන වන්නේ නැහැ. යම් අවස්ථාවක අඩංගු සියලුම දත්තයන් හේතු කරගෙන සම්පූර්ණ වශයෙන් පිළිගන්නා තුරුම ඔබ ඒවා ප්‍රතික්ෂේප කරන තාක් කල්ම ඔබ එයින් පැන යන්න උත්සාහ කරන තාක් කල්ම හෝ ඔබ ඒවා වෙනස් වුණා නම් කියා ප්‍රාර්ථනා කරන තාක් කල්ම ඒ මහඟු අවස්ථාවේ කවුළු විවර වන්නේ නැහැ. ඔබ ඒ අවස්ථාව තුළ සිර වී සිටිනවා. එවිට එය වෙනස් වන්නේ නැහැ. තව තවත් පරිහානියටපත් වෙනවා. මෙතනින් මේකේ කියන්නේ ඇත්තටම සමහරලාට ඒ අර්බුදයක් කියන්නේ සම්බන්ධතාවයක් හුඟක් අමාරු හුඟක් ප්‍රශ්න නැගෙනකොට කාටකට බුද්ධාගම පැත්තෙන් බලනකොට ඒකෙන්ම දුක කියන එක තීව්‍ර වශයෙන් කාට හරි අවබෝධ කරලා දෙනවා නම් එතකොට එයා ඒකෙන් දුකෙන් මිදීමට විදිහක් හොයනවානේ. අනිත් එක්කනට මේ දෝෂාරෝපණය කර කර ඉන්න වෙනුවට. ඉතින් මෙතෙන්දි කියන්නේ අපි සම්පූර්ණ වශයෙන් පිළිගැනීමක් කරොත් පැන යන වෙනුවට ඒක පිළිගන්නේ නැත්තේයි. පිළිගන්නවා කියන්නේම මමත්වය අඩු කරන විදිහක්, මමත්වය නැති කරන විදිහක්. එසේ ඒ දත්ත හේතුගෙන පිළිගැනීම මගින් යම් ප්‍රමාණයකට ඒවායින් නිදහස් වීමකුත් ඇති වෙනවා. උදාහරණ වශයෙන් ඔබ අසමගියක් ඇති බව දන්නා විට සහ ඔබ ඒ දැනීම පවත්වාගෙන සිටින විට ඔබේ ඒ දැනීම තුළින් අලුත් සාධකයක් ඇති වෙනවා. ඒ නිසා අසමගියට වෙනස් නොවි පවතින්න බැරි වෙනවා. ඔබ තුළ සාමය නැති බව දන්නා විට ඔබ ඒ දැනීම නිශ්චල අවකාශයක් ඇති කරවනවා. ඒ නිශ්චල අවකාශය ඔබේ සාමය නොමැති බව ආදරයෙන් මෘදු ලෙස වැළඳ ගන්නවා. එසේ කිරීමෙන් ඒ සාමය නොමැති බව සාමය බවට පරිවර්තනය කරනවා. අභ්‍යන්තර පරිවර්තනය ඇති කර ගැනීම සඳහා ඔබට කළ හැකි දෙයක් නැහැ. ඔබ පරිවර්තනය කරන්න බෑ. ඔබට කොහොමටත් ඔබේ සහකරුවා හෝ සහකාරිය හෝ වෙන කෙනෙකු හෝ පරිවර්තනය කරන්නත් බෑ. ඔබට කරන්න පුළුවන් එකම දේ තමයි පරිවර්තනයේ සිදුවීම සඳහා දේව ප්‍රසාදයට සහ ආදරයට ඇතුළු වීම සඳහා අවකාශයක් ඇති කිරීම. එතන තියෙනවා විරාම ලකුණක්. අපි විරාමයකට යන්න.
මෙතන ඇත්තටම මේක හරිම වැදගත් මේ පැරග්‍රාෆ් එකක්. අපි අර මං කිව්වා වගේ අපි ඒක ඇතුලේ ප්‍රශ්නේ ඇතුලේ ඉන්නකොට අපිට ප්‍රශ්නේ පේන්නේ නැහැනේ. ප්‍රශ්නෙන් එළියට යන්න ඕනේ. ඒ කියන්නේ එකපාරට අර මම ඉස්සෙල්ලා කිව්ව එක්සැම්පල් එක වගේ දැන් බහිම්බස් වෙලා ඉන්න වෙලාවේදී එකපාරට සිහියට ආවොත් මේ අපි මොකද්ද කරන්න කියලා එකපාරට ඒක අසමගියක් ඇති බව දන්නා විට ඒක දැනගත්තා. ඒ කියන්නේ ඒ දැනීම, ඒ කියන්නේ සිහිය කියන එකම ලොකු වෙනසක් කරනවා. ඒ අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉස්සෙල්ලත් කවුරු හරි සෙන්ට් පෝල් හරි කවුරු හරි කියපු එකක් වනේ අපි ආලෝකය මොකක් හරි දෙයකට අඳුරු තැන තියෙන දෙයකට අපි ආලෝකය පතිත කෙරුවාම ඒකත් ආලෝකය වෙනවා කියලා. අන්න ඒ වගේ අපි සිහිය හෝ අවධානය යොමු කරනකොටම ඒ දේ වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි දැන් ලොකු ෆයිට් එකක් ආගියුමන්ට් එකක් වෙන වෙලාවේ එකපාරට අපිට හිතෙනවා නම් මෙතන මේ අපි මෙතන බහින් බස් වෙනවා මෙතන අසමගියක් තියෙනවා කියලා සිහිය එනකොටම ඒ බව දැනගත්ත ගමන් මේ දැනීම තුලින් අලුත් සාධකයක් ඇති වෙනවා. ඒ කියන්නේ ඔබ තුල සාමයෙන් නැති බව දන්නා විට ඔබේ දැනීම නිශ්චල අවකාශයක් ඇති කරනවා. අන්න ඔක තමයි මේක හරි මේ ආශ්චර්යමත් දෙයක් ඇත්තටම මේක. ඒ දැනීමම ඇති ලොකු වෙනසක් කරන්න. ඒ කියන්නේ සිහිය කියන එක තමයි මේ මොහොත පුරාම මෙතන ඇත්තටම මෙතන කෙලින්ම වෙන්නේ සතිපට්ඨානෙ. මෙතන මේ සතිපට්ඨාන භාවනාව මෙතන වෙන්නේ. අපි ප්‍රශ්නේ මැද අතරමං වෙලා ප්‍රශ්නේ මැද අර කියන වගේ අපි මේ ඔක්කොමලා මේ සුප් එකේ මේ බොයිල් වෙවි ඉන්නකොට එකපාරට සිහිය આવොත් එහෙම මේ මොකද්ද අපි කරන්නේ කියලා මේතන අසමගියක් තියෙනවා කියන එක. ඒ කියන්නේ ඒක ගැන ඒක තල්ලු කරන්න අවශ්‍ය නැහැ. කේන්තියක් ආවන කේන්තිය තල්ලු කරන්න මට කේන්ති ගිහිල්ලා තියෙන්නේ මට මෙතන අසමගියක් තියෙනවා. ඒවා දැනගන්න විතරයි තියෙන්නේ. දැනගන්න විතරයි තියෙන එක තල්ලු කරන්න අවශ්‍යත් නැහැ. ඒක සංවේදනය කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. එතකොට ඔබේ ඒ දැනීම නිශ්චල අවකාශයක් ඇති කරනවා. ඒ නිශ්චල අවකාශය ඔබේ සාමය නොමැති බව ආදරයෙන් මුරුදු ලෙස වැළඳ ගන්නවා. එසේ කිරීමෙන් ඒ සාමය නොමැති බව සාමය බවට පරිවර්තනය වෙනවා. ඇත්තටම මේකයි වෙන්නේ. අර ආලෝකය පතිත වුනහම හැමදේම ආලෝකයේ බවට පත් වෙනවා කියලා අර සෙන්ට් පෝල් කියපු එක තමයි මෙතන වෙන්නේ. එතකොට ඒ මේ ඒ මේ ඒ නිශ්චල අවකාශයක් අපි හදලා දුන්නා මේ අවකාශයේ මගින් සාමය නොමැති බව සාමය බවට පරිවර්තනය කරනවා. අභ්‍යන්තර පරිවර්තනය ඇති කර ගැනීම සඳහා ඔබට කළ හැකි දෙයක් නැහැ. ඔබ පරිවර්තනය කරන්නත් බෑ. සහකරුවාව සහකාරිය පරිවර්තනය කරන්නත් බෑ. ඔබට කරන්න පුළුවන් එකම දේ තමයි පරිවර්තනයේ සිදුවීම සඳහා දේව ප්‍රසාදයට සහ ආදරයට ඇතුළු වීම සඳහා අවකාශයක් ඇති කිරීම. අපි සිහිය යොමු කරනවා කියන්නේ මතන අවකාශයක් ඇති කරලා දෙනවා. ඒකට මේ ආදරයට දේව ප්‍රසාදයට. ඊළඟ පැරග්‍රාෆ් එක. ඉතින් ඔබගේ සම්බන්ධත්වයේ ප්‍රශ්න ඇති වෙන සෑම විටකදීම එය ඔබ තුලත් ඔබේ සහකරුවා සහකාරිය තුලත් උමතු බව ඇති කරන සෑම විටකදීම සතුටු වෙන්න. සිහියට හසු නොවී තිබුණු දෙයක් ආලෝකයට නිරාවරණය වෙලා. එය ගැලවීමට මහඟු අවස්ථාවක්. සෑම මොහොතකම ඒ මොහොත ගැන දැනීම පවත්වා ගන්න. විශේෂයෙන්ම ඔබගේ අභ්‍යන්තර අවස්ථාව කියන්නේ inner state ගැන. කෝපය පවතිනවා නම් කෝපය පවතින බව දැනගන්න. ඉරිසියාව බහින්බස් වීමට ඇති අවශ්‍යතාවය, Taman හරි බව ඔප්පු කිරීමට ඇති අවශ්‍යතාවය, ඔබ තුළ ඇති අභ්‍යන්තර ලදරුවා inner child, ආදරය සහ අවධානය ඉල්ලා සිටීම, ඕනෑම ආකාරයක උද්වේග වේදනාවන්. මේ කුමක් වුණත් ඒ මොහොතේ ඇති සත්‍ය తත්වය ගැන දැනගන්න. එය පවත්වා ගන්න. එවිට සම්බන්ධතාව ඔබේ සාධනාව. සාධනා කියලා මේ හින්දු වචනය. ඔබේ ආධ්‍යාත්මික එවිට සම්බන්ධතාව ඔබේ සාධනාව ඔබේ ආධ්‍යාත්මික පුහුණුව බවට පත් වෙයි. ඒ සාධනා කියලා කියන්නේ හින්දු වෑයකේ මේ ආධ්‍යාත්මික පුහුණුවට. ඒ පුහුණුවන ක්‍රමවලට තමයි සාධනා කියන්නේ.
ඔබේ සහකරුවා හෝ සහකාරිය අසිහියෙන් හැසිරෙන විට ඔබට නිරීක්ෂණය වුණොත් එය ඔබේ දැනීම නැමැති ආදරබර වැළඳ ගැනීම තුළ තබා ගන්න. එවිට ඔබ එයට ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. අසිහියටත් දැනීමටත් එකට වැඩි කල ජීවත් වෙන්න බෑ. දැනීම ඇත්තේ අසිහියෙන් හැසිරෙන තැනැත්තා තුළ නොව අනෙක් තැනැත්තා තුළ වුවත් දැනීම ඇත්තේ අසිහියෙන් හැසිරෙන තැනැත්තා තුළ නොව අනෙක් තැනැත්තා තුළ වුවත් හතුරුකම සහ පහර දීම පිටුපස ඇති ශක්තියට ආදරයේ පැවැත්වීම දරා ගන්න බෑ. ඔබ ඔබේ සහකරුවා හෝ සහකාරියගේ අසිහියට ප්‍රතික්‍රියා දැක්වුවහොත් ඔබත් අසිහියට පත් වෙනවා. ඉන්පසුව ඔබට ඔබේ ප්‍රතික්‍රියාව ගැන දැන ගැනීමට මතක් වුණොත් ඔබට කිසිම දෙයක් නැති වෙලා නැහැ. ඒක හොඳට විස්තර කරලා තියෙනවා. මම ගොඩක් විස්තර කරන්න යන්නේ නැහැ. හැබැයි එතන එක පොයින්ට් එකක් තියෙනවා. දැන් දෙන්නෙක් වහින් බස් වීමකදී එක්කෙනෙක්ට සිහිය ආවා කියන්නෙම අනිත් එක්කෙනාට තසියෙන් ඉන්න බැරි වෙනවා එක ගානකට. අපේ සිහිය ගොඩක් ප්‍රබල නම් අනිත් එක්කෙනාගේ එයාත් තසියෙන් එළියට එනවා. ඒ කියන්නේ එක්කෙනෙක්වත් සිහියෙන් ඉන්න පුළුවන් නම් මේකේ ලොකු වෙනසක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අසිහියටයි දැනීමටයි එකට ජීවත් වෙන්න බෑ. ඒක නිසා දැනීම ඇත්තේ අසිහියෙන් හැසිරෙන තැනැත්තා තුළ නොව අනෙක් තැනැත්තා තුළ වුවත් ඒකයි වෙන්නේ. ඒ කියන්නේ අපි කොච්චර අපි ඒකට අහු වෙලා අපි වහින් බස් වීමක් මොකක් හරි දෝෂාරෝපයක් එයින්ද කියලා ඔක්කොම වෙලා ගොඩාක් වෙලා ඒ වගේ දෙයක් වෙලා වුණත් එකපාරට සිහිය ආපු ගමන් අපි දැනගත්ත ගමන් එතනදී අපි ප්‍රතික්‍රියාව නවත්තනවා. අපි ඒක සිහිය ආපු ගමන් ඒක නැවැත්වෙනවා. ඒක නිසා ඉස්සල වෙච්ච දේවල් ප්‍රතික්‍රියාව ගැන ඒව ගැන වොරි වෙන්න ඕනේ. අපි සිහිය ආපු එක ගැන සතුටු වෙන්න ඕනේ. සිහිය ආවට පස්සේ හුඟක් දේවල් වෙනස් වෙනවා. ඒ එනර්ජි අපි මේ ඉස්සලත් කතා වුණා. මම හුඟක් වෙලාවට කතා කරනවා ගැන. ওই ශක්තියින් එහාට මෙහාට වීමක් තමයි හැම වෙලෙම වෙන්නේ. ඉතින් ওই ශක්තියින් වල හැලහැප්පීම් ඔය ශක්තියින් හොඳ විදියට හරි නරක විදියට හරි එකතු වෙන ඒවා අඩු වෙන ඒවා තමයි වෙන්නේ. ඉතින් එක්කෙනෙක්ට හරි සිහිය එනවා කියන්නේ එතන ෆ්‍රීකවන්සි එක වෙනස් වෙනවා. එතන ශක්ති කම්පණය වෙනස් වෙනවා. එතකොට අනිත් එක්කෙනාටත් අසියෙන් ඉන්න අමාරු වෙනවා. එතකොට එයාත් නිකම්ම වෙනස් වෙන්න ඕනේ. ඒකෙන් හැබැයි අපි කොච්චර සිහියෙන් අපේ කම්පන තරංග කම්පණය කොච්චර වැඩිද කියන එක අනුව තමයි ඒක වෙන්නේ. ඉතින් මේකේ කියන්නේ අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් සම්බන්ධතාවයකදී ඇති වෙන ප්‍රශ්න පාවිච්චි කරන්න පුළුවන් අපේ ආධ්‍යාත්මික පුහුණුවට. ඉතින් ඇත්තටම මේ විදිහට එක අතකට එන චැලෙන්ජ් එකක් එන අභියෝගයක් අපි ඇයි අභියෝගේ එන්නේ අපිට මොකක් හරි උගන්වන්න අපේ ආධ්‍යාත්මික පුහුණුවට කියලා ඒක සුභවාදී විදියට ගන්නකොටම එතන සුභවාදයක් ඒ එනර්ජි එක දාලා තියෙනවා සුභ එනර්ජි එකක්. එතකොට ඕකම පාවිච්චි කරන්න පුළුවන් අපිට එළියට යන්න. සමහරලාට හුඟක් වෙලාවට හුඟක් ආගියුමන්ට්ස් යන පවුලක ඒ දෙන්නගේ සමහර කට්ටිය කියනවා එයාගේ අර සෝල්මේට් කියලා එකක් තියෙනවානේ මෙහෙ. ඉතින් සෝල්මේට් කියන්නේ අපි හිතාගෙන ඉන්නේ සෝල්මේට් කියන්නේ දෙන්න හරිය ආදරෙන් හැම වෙලේම සමගින් ඉන්නවා කියලා. සමහරලාට සෝල්මේට් වෙන්න පුළුවන් අනිත් එක්කෙනා අපිව ආධ්‍යාත්මික පැත්තට තල්ලු කරන්න අපේ ආධ්‍යාත්මික දියුණුවට උදව් දෙන්න පුළුවන් අර විදිහට අර අභියෝගයක් ඇති කිරීම මගින්. ඉතින් සෝල්මේට් කියන එක අර හැමෝම දන්න විදිහට අර ස්මූත් අර මේ හරි ආදරෙන් ඉන්න දෙන්නෙක් වෙන්නම ඕනේ නැහැ. අර ගොඩක් ප්‍රශ්න ඇති කරන කෙනෙක් වුණත් සෝල්මේට් වෙන්න පුළුවන්. මොකද සෝල්මේට් කියන්නේම අපේ සෝල් එකට අපිව අපේ ආධ්‍යාත්මික පුහුණුවට උදව් කරන කෙනෙක්. ඉතින් ඔය ප්‍රශ්න ඇති කරන එකත් එකෙනුත් අපේ ආධ්‍යාත්මික දියුණුවට උදව්වක් වෙන්න පුළුවන්. අපි ඒක මේ විදිහට පාවිච්චි කරත්. අපි එතනින් නවත්තමු.